වෙනද වගේ මත් මයාලු හැම මයිබොන් කියලා පිළිගන්නවා Mr SLmask YouTube channel එකට. ඒ වල ගොඩක් කමෙන්ට් box එකේ ඉල්ලලා තිබ්බ ෆෝන් එකක් තමයි Huawei Y7a කියන ෆෝන් එක. ඉතින් මම අද ගෙනලා තින්නේ මේ ෆෝන් එකේ first impression එක. ඉතින් ෆෝන් box එක unbox කරන්න බලමු මුලින් මොනවද අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මුලින්ම අපිට අපේ device එක බලා ගන්න පුළුවන්. මම අරන් තින්නේ crush green කියන කලර් එක. තව මේ colors දෙකක් බලා ගන්න පුළුවන් black එක සහ gold එකක්. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් තවත් පොඩි box එකක්. ඒක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් සිලිකන් බැක් කවර් එක, ඒ වගේම SIM removal tool එක සහ warranty card, ඒ වගේම paperworks කියන දේවල් ටික සුපුරුදු box එකක් කියන විදිහට තමයි මේ ෆෝන් එකත් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් සිලිකන් බැක් කවර් එකක් තියලා තියෙන ගොඩක් හොඳයි. device එක ගත්ත ගමන් ඔයාලට දාලා කිසි ප්‍රශ්නයක් නැතුව use කරගන්න පුළුවන් ෆෝන් එකේ හීරීමක්වත් නැතුව. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මේකේ විශේෂ 22.5 watt fast charger එක. ඉතින් මේ price range එකට ගොඩක් හොඳයි මේ වගේ fast charger එකක් Huawei ලා දීලා තියෙන එක. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් type C cable එක. ඒ වගේම මේ ෆෝන් එකට අපිට hand free බලා ගන්න පුළුවන්. ඒකත් ලොකු වාසියක් මේ price range එකේ හැටියට. ඔයාලට වෙනම hand free එකක් මෙලදී ගන්න ඕනේ නැහැ. මේකටම hand free එකක් හම්බෙන්න නිසා. ඊළඟට ෆෝන් එකේ design එක ගැන කතා කරමු. මේක සම්පූර්ණ plastic design එකක් තියෙන්නේ. ඒ වුණත් ෆීල් වෙන්නේ තනිකර glass වගේ. ෆෝන් එක බැලුවාම නම් cheap look එකක් පේන්නේ නැහැ. ටිකක් high end look එකක් තමයි තියෙන්නේ. ඉතින් ෆෝන් එක පල්ලෙහා බැලුවොත් අපිට 3.5 mm headphone port එක මෙයාලා තාමත් දීලා තිනවා. ඊළඟට අපිට main microphone එක බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට type C fast charging port එක සහ speaker grill බලා ගන්න පුළුවන් ෆෝන් එකේ පහළ. ඊළඟට ෆෝන් එක දකුණු පැත්තට හරපුවාම මේක විශේෂම දේ side fingerprint එක බලා ගන්න පුළුවන්. ඊළඟට volume rockers side fingerprint එකත් ගොඩක් හොඳ ස්පීඩ් එකක් තියෙනවා. මේ වැඩි විස්තර full review එකෙන් කතා කරමු. ඊළඟට noise cancellation microphone එක බලා ගන්න පුළුවන්. මේ price range එකට noise cancellation microphone එකක් කෙන එකත් ගොඩක් ලොකු වාසියක් මේ ෆෝන් එකේ. ඊළඟට ෆෝන් එක වම් පැත්ත අපිට බලා ගන්න පුළුවන් dual sim tray එක. ඊළඟට ෆෝන් එකේ display ගැන කතා කරමු. මේකේ display එක අපිට බලා ගන්න පුළුවන් 1080p වලින්. ඉතින් ඔයාලට YouTube වීඩියෝ එකක් බැලුවොත් 1080p වලින් වීඩියෝ එක බලන්න පුළුවන්. Y7p එකට වඩා ගොඩක් quality display එකක් මෙයාලා දීලා තිනවා. punch hole center cutout එකක් තියෙන punch hole එක A51 Note 9s ඒ ෆෝන්ස් වල අපිට බලා ගන්න පුළුවන් වෙච්ච ඩිසයින් එක මේ ෆෝන් එකේ දීලා තිනවා මේ මිලට. ඒක නිසා ගොඩක් හොඳ ලුක් එකක් තියෙනවා ඩිස්ප්ලේ එකේ. ඒ වගේම 395ක PPI density එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ නිසා මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එකත් මේ price range එකට ගොඩක් හොඳ quality එකක් තියෙනවා. ඊළඟට අපි ෆෝන් එකේ කැමරා ගැන කතා කරමු. මේක අපිට බලා ගන්න පුළුවන් 48 megapixel main sensor එක. ඒ වගේම 8 megapixel ultra wide 2 megapixel depth සහ 2 megapixel macro sensor එකක් විදිහට අපිට මේ ෆෝන් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම selfie විදිහට 8 megapixel sensor එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් normal sensor එකෙන් capture කරපු image ටිකක් තමයි ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ගොඩක් හොඳ මට්ටමක් තියෙනවා මේ price range එකේ හැටියට. colors එහෙම උනත් ගොඩක් හොඳ මට්ටමක් තියෙනවා. focusing උනත් කිසිම අවුලක් නැහැ. වැඩි විස්තර full review එකෙන් කතා කරමු. ඉතින් night mode එක සාමාන්‍ය විදිහට හොඳයි. ගොඩක් හොඳ මට්ටමක් බලා ගන්න නැතත් මේ price range එකේ හැටියට ගොඩක් හොඳ මට්ටමක් තියෙනවා. portrait mode එකත් ගොඩක් හොඳයි මේ price range එකේ හැටියට. ඒ වගේම selfie camera වන ටිකක් පහළ මට්ටමක තියෙන්නේ. ඒ වගේම macro sensor එකෙන් වැඩක් ගන්න පුළුවන් මට්ටමේ image එක capture කරගන්න පුළුවන්. ඉතින් අද අපි කතා කරේ Huawei Y7a කියන device එක. ඉතින් මේක ස්පෙસિෆිකේෂන් ගැන කතා කරොත් 4GB 128 අපිට බලා ගන්න පුළුවන් මේ ෆෝන් එක. ඒ වගේම Kirin 710A කියන chipset එකෙන් සහ මිලියම් පවර් 5000ක බැටරියක් මේ ෆෝන් එකත් එක්ක එනවා අපිට. ඉතින් මේකේ සියලුම විස්තර ඒ වගේම මගේ එක්ස්පීරියන්ස් එක ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරමු විස්තර සහිතව. වීඩියෝ සාම්පල් මේ වීඩියෝ එකේ කතා නොකරපු හැම දෙයක් ගැනම ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරමු. ඔයාලට මේ ෆෝන් එක ගැන දැනගන්න තියෙනවා නම් මගෙන් අහන්න ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් බොක්ස් එක විවෘතයි ඔයාලා වෙනුවෙන්. ඉතින් හම්බෙමු ඊළඟ වීඩියෝ එකෙන්. සුබ දවසක් හැමෝටම.